2020 ඕල්වෙල් ප්‍රශ්න පත්තරේ 5 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරන්න තමයි අපි දැන් යන්නේ. 5 වෙනි ප්‍රශ්නේ කියනවා පුතේ පරිගණක පද්ධතියක ද්විතීක මතකය සම්බන්ධයෙන් නිවැරදි වන්නේ පහත සඳහන් කවරක්ද? right. මොකක්ද පුතේ ද්විතීක මතකය කියන්නේ? ද්විතීක මතකය කියලා කියන්නේ පුතේ නශ්‍ය නොවන මතකයක්. විදුලිය විසන්ධි වුණත් මේ මතකය විනාශ වෙලා යන්නේ නැහැ. දැන් අපි කතා කරනවානේ නශ්‍ය මතක සහ නශ්‍ය නොවන. නශ්‍ය මතක කියන්නේ විදුලිය විසන්ධි වෙනකොට පරිගණකයේ ඒ වෙලාවේ විවෘතව තියෙන දත්ත ටික විනාශ වෙලා යනවා. නශ්‍ය නොවනවා කියන්නේ විනාශ වෙන්නේ නැති දේවල් පුතේ. එහෙනම් පුතේ මේ කියන ද්විතීක ආචයනය ඇවිල්ලා නශ්‍ය නොවන මතකයක්. නශ්‍ය නොවන මතකයක්. ඊළඟට පුතේ අපි මේ ද්විතීක ආචයනයට කියන තව නමක් තමයි බාහිර ආචයනය. බාහිර ආචයනය. ද්විතීක ආචයනයට කියන තවත් නමක්. ද්විතීක ආචයනය පුතේ කොටස් තුනයි. පළවෙනි කොටස ඇවිල්ලා චුම්බක මාධ්‍ය උපක්‍රම. චුම්බක මාධ්‍ය උපක්‍රම. දෙවෙනි කොටස ඇවිල්ලා පුතේ ප්‍රකාශ මාධ්‍ය උපක්‍රම. ප්‍රකාශ මාධ්‍ය උපක්‍රම. තුන්වෙනි එක ඇවිල්ලා ඝන තත්වයේ උපක්‍රම. පුතේ මෙතන චුම්බක මාධ්‍ය උපක්‍රම යටතේ අපි ගන්නවා දෘඩ තැටිය, දෘඩ තැටිය, නම්‍ය තැටිය, දෘඩ තැටිය, නම්‍ය තැටිය, චුම්බක පටිය. චුම්බක පටිය. ඊළඟට පුතේ ප්‍රකාශ මාධ්‍ය. ප්‍රකාශ මාධ්‍ය කියන්නේ දත්ත තැන්පත් කිරීම ලේසර් තාක්ෂණය හරහා සිද්ධ වෙන දේවල්. ප්‍රකාශ මාධ්‍ය කියන එක යටතේ අපි කතා කරනවා CD, DVD, Blu-ray තැටි. ඔන්න ඕවා පුතේ ප්‍රකාශ මාධ්‍ය. ඝන තත්වයේ උපක්‍රම වලට පුතේ අපි කතා කරනවා pen drive, USB pen drive ටික, memory card ටික. ඔව් ඇවිල්ලා පුතේ ඝන තත්වයේ උපක්‍රම. ඔන්න ඔය විදිහට ද්විතීක ආචයනයේ කොටස් වෙනවා. එහෙනම් ආපහු එමු ප්‍රශ්නෙට. මේකෙදි කියනවා ද්විතීක ආචයනයේ පිළිබඳ නිවැරදි මොකක්ද කියලා. පරිගණකයේ ක්‍රියාවිරහිත කළද දත්ත මැකී යන්නේ නැහැලු. එහෙනම් හරි මේකනේ පුතේ අපි මුලින්ම කියන නශ්‍ය නොවන මතකයක්. එහෙනම් එයා හරි. B වලදී කියනවා ඝන අවස්ථා උපක්‍රම ද්විතීක මතකයේ සඳහා භාවිතා කළ හැකිය. ඝන අවස්ථා උපක්‍රම මේ තියෙන ඝන තත්ත්වයේ උපක්‍රම කියන්නේ ඒකට පුතේ. එහෙනම් ඒක කොටසක්. C වලදී කියනවා ද්විතීක මතකය CPU මතකයේ කොටසක්ලු. ද්විතීක මතකය CPU මතකයේ කොටසක්ලු නෑ පුතේ. බාහිර ආචයනයක් ද්විතීක මතකය කියන්නේ CPU වල කොටසක් වෙන්නේ නෑ. එහෙනම් උත්තරේ නිවැරදි වෙන්නේ A හා B පමණයි. උත්තරේ අංක 1.